ඉදම අපේ පක්ෂේ විතරක් නෙවේ වැනි ස්වාධීන වෙච්චි කණ්ඩෑමින්නේ Dialog Innovation Challenge මේ සිනසුරාදා රාත්‍රී 10:30ට කලින් කිව්වනේ රාජපක්ෂල ඉන්න හින්දා දමිළ මුස්ලිම් පක්ෂය ජනාධිපතිවරයාට උදව් කරන්නේ නැහැ සජබි මන්ත්‍රීවරු උදව් කරන්නේ නැහැ කියලා දැන් අපි තුමන්ලටත් අතිගෞරව ජනාධිපතිතුමාටත් කියන්නේ දැන් සජබේට කතා කරලා ඉන්න අය ගන්න දෙමළ සම්දාන්ට කතා කරලා ඉන්න අය ගන්න රවුෆකින් මහත්තයා වෙන්න පුළුවන් රිෂබ් බදුදී මහත්තයා වෙන්න පුළුවන් මේ පක්ෂවට කතා කරලා ගන්න දැන් මෙතෙක් කල් කිව්වේ පොට්ටුව සහ මේ වමේ සහ මේ සිංහල බෞද්ධ පදනමත් එක්ක දේශපාලනය කරන අය ඉන්න නිසා එයා එන්නේ නැහැ කියලානේ ඉතින් දැන් එයාට පුළුවන් දේශපාලනික වශයෙන් අනිත් කට්ටියවත් එකතු කරගෙන යන්න ඉලක්කම් පෙන්නනවා ඒ ඉලක්කම් අපිටත් පෙන්වන්න පුළුවන් ඔබතුමන්ලා මේ මයික් එකයි කැමරක යල්ලා මෙතන හිටියොත් ඒ පින්තූර වලින් නැයි මේ කැමරාවට දකින්න පුළුවන් ඉන්දා අපි අවසානයේ අපේ ගණදෙනු තියෙන මේ රටේ ජනතාව එක්ක මේක ජනාධිපති මැතිවරණයක් ඉතින් අපි පක්ෂක් විදියට මැතිවරණයට සූදානම් වෙනවා දැන් බොහෝ වෙලාවට පොදු ජන කෙරමුණ පළවෙනි ජනරැලි ආරම්භ කරන්නේ අනුරාධපුර සල්ගාදු ක්‍රීඩාංගණයේ අතීතයේ දිහා බැලුවා එස්.එම්. චන්ද්‍රසේන කියන නම අමතක කරන්න බෑ දැන් එතුමා පක්ෂය අතහැරලා ගිහිල්ලා නැති අපි කනගාටු වෙනවා මොකද එතුමා ඇත්තම විශාල සේවයක් කරපු කෙනෙක් ඒ වගේම මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා වෙනුවෙන් පෙනී සිටියා ඒ වගේම අනිත් පැත්තෙන් අපි බර්ඩි ප්‍රේමලාල මැතිතුමා තරහ කරගත්තෙත් එතුමා නිසා ඒ වගේම ශේහාන් සේමසිංහ මැතිතුමා මම එක තරහ වුණෙත් මගේ හොඳම යාළුවා එතුමා නිසා බෑදී අපි දේශපාලනික වශයෙන් කඳවුර වෙනුවෙන් පෙනී හිටපු අය වෙනුවෙන් අපි පෙනී හිටියා එතුමා දේශපාලන තීන්දුවක් අරන් තියෙනවා බෑදී මම හිතනවා අනුරාධපුර දිස්ත්‍රික් වාමාශික දේශපාලනේ ඉන්න අපේ දෙමව්පියෝ වැඩි හිටියෝ තරුණයෝ එක්ක පොද විශේෂයෙන් මායිම් ගම්මානයක් එදා කැපිටිගොල්ලෑවේ බස් බෝම්බයක් දැක්ක තමයි මේ රටේ තීරණාත්මක දේශපාලන තීන්දුව මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා ගත්තේ අනුරාධපුරයේ ජීවත් වෙන ජනතාවට ඒක අමතක නැහැ. ඒ නිසා ජනතාව එක්ක අපි අපේ දේශපාලන කටයුතු ක්‍රියාත්මක කරනවා. දැන් පොදු ජන කරමුණින් අපේක්ෂකෙක් ඉදිරිපත් කරන්නේ දේශපාලන මණ්ඩලයේ තීන්දුව පෞද්ගලික කාරණයක් කරගන්න ඕනි වුණාම එක එක අය නොඑක් කාරණා ප්‍රකාශ කරනවා අපි පක්ෂයක් විදියට අපේ ප්‍රතිපත්තිමේ වශයෙන් අපි තීන්දුවක් ගත්තා මම හිතන්නේ ඒ පක්ෂයෙන් ගන්න තීන්දුවට ඉතුරු වෙන එක පුද්ගලයාද ඒ පුද්ගලයාක් අපි මේ සටන ක්‍රියාත්මක කරන එක තමයි කළ යුත්තේ නෑ අපේක්ෂකයා මම දැන් ලබන සතිය වෙනකොට අපිට කියන්න පුළුවන් වෙයි උද්‍යංග මහත්තයාගේ වද කියනවා කිය. ඉතින් ඔබතුමාලා අහන්නේ උද්‍යංග මහත්තයාගෙන්මනේ. එතුමා කියන්නේ බොරුනේ. හැම ප්‍රකාශයක්ම බොරුද? එතුමා කටරේණික කියනවා. ඉතින් ඔබතුමාලා ඒක විශ්වාස කරනවා. ඒකද පක්ෂය මොකද්ද කරන්න? මහින්ද මහත්තයාට තව කරුණු පැහැදිලි කරලා දීලා ඔබතුමාලාගේ සහය නෑ එයාට අයිතියක් තියෙනවා මහින්ද මහත්තයා මුණ ගැහෙන්න මම හිතන්නේ එය මහින්ද මහත්තයා මුණ ගැහිලා ඒ කරුණු පැහැදිලි කරන්න උත්සාහ කරයි. ඉතින් ඒකේ කිසිම ප්‍රශ්නයක් නෑ. එයා මහින්ද මහත්තයා ගෝලියෝනේ. එයා ඇවිල්ලා පැහැදිලි කරා. හැබැයි ඉතින් අපි පක්ෂයක් විතර ගත යුතු තීන්දුවක තමයි අපි සියලු දෙනාම ඉන්නේ. මේව දැක්කම අපිට මොකද හිතෙන්නේ කියන එකට වඩා මම කල්පනා කරන රටේ ජනතාවට මොකද හිතෙන්නේ කියලා. රටේ දේශපාලඥයෝ ගැන තියෙන මතය, ඒ වැරදි මතය මම හිතන්නේ සමහර දේශපාලඥයන්ගේ හැසිරීම තුලින් ජනතාවට තහවුරු කරනවා. ඉතින් අපිට ගහලා ගෙවල් ගිනි තියෙන එක සාධාරණ එහෙම බැලුවම. මොකද පැහැදිලිව කියන්න ඕනේ සමහරු වා දක්වන්න හදනවා මේ නාමල් රාජපක්ෂ හෝ යම් පිරිසක් විසින් ගත්ත තීන්දුවක් කියලා නෑ. ඒක පැහැදිලිවම කියන්න ඕනේ මේ දේශපාලන මණ්ඩලය නාමල් රාජපක්ෂ පත් කරපු දේශපාලන මණ්ඩලයක් නෙවෙයි. ඒ චෝදනා කරන අයම විසින් පත් කරපු දේශපාලන මණ්ඩලයක්. මම මේකේ සමාජිකයෙක් විතරයි. ඒ අයම තමයි මම ජාතික සංවිධායකවරයා කරේ. මම ජාතික සංවිධායකවරයා කරාම මට තියෙන වක්කීම පක්ෂය ආරක්ෂා කරගන්න, පාක්ෂිකය ආරක්ෂා කරන. ඒක මම කරනවා. සා මම කරා, සා මම ඉදිරියටත් ඒ කාරණේ කරනවා. හැබැයි තමන්ගේ මතයට විරුද්ධ මතයක් දරනකොට ඒක යම් කිසි ඩීල් එකක් බවට පත්. හැබැයි එයාලගේ මතේ මම ඉන්නවා නම් එතකොට හරි පරිණත හොඳ තරුණ දේශපාලඥයෙක් බවට පත් වෙනවා.